ඉක්මන් කරනවද? හොඳටම පරක්කුයි. හරි හරි. සෝමසිරි තාත්තගේ කෑම ටික වෙලාවට දෙන්න. මගේ බෝනික්කා පූජාවට කලින් යන්නත් ඕනේනේ. සීයටත් අපිත් එක්ක යන්න තිබ්බනම්. මට පුළුවන් කාලේ මං ගියානේ පුතේ. දැන් පුතාලා පරෙස්සමට ගිහින් එන්නකෝ. මගේ පුතාලාට දෙවි පිහිටයි. කැස්සක් හෙම්බිරිස්සාවක්වත් මගේ දරුවන්ට හැදෙන්න නරකයි.